바야흐가 어룩한다 해마가 나에게 오겠네. 내외나고도 남아의 시약 대 시약 어린 야랑이 일라 위꾸나나디 해놔. 앞에 이해나 내 왈롤다 아래로 우떨어 둔냈다. 오해 남아의 야랑이 일라 아라 배보다 다나 깨물란다 간나 대로라데. 이양아이 온다 아마 남아이 자가 간도나 양아이 위디어 자인다 옷 바뀌어라 이위 발라라 위디오 발라라 마용하기 라소야인데 니 장고양가 레스트랜드파 대로라데. 마댕 ඒකේකල් ළමයකින් අහනවා වලව් වත්තේ නිදානේ තියන තැන කොහෙද කියලා. හරියට උත්තරේ දෙන ළමයව අපි නිදහස් කරනවා. එහෙම හොඳයි නේද හොර නායකතුමෝ? එහෙම හොඳයි. හරිදන් කියනව බලන්න මේ වත්ත ගැන වත්තේ අයිතිකාරය ගැන වත්තේ තියෙන දේපල වස්තුව ගැන මොනවද දන්නේ කොළමිඳන් නේද ආවයි කියන්නේ නිවාඩු කාලේ කොළමිඳන් ඇවිත් තියන්නේ සුරුහුන් කොත් සුද්ධ කරන්නද ඒවා ගැන මොනවද දන්නේ කියනවා බලන්න ඔම්බට කින්න බයానක හොරුමුලේ නායක මහමේ මං ටික හුස්ම අරගෙන ඉන්න. පස්සේ වට ඉස්තර කියන්න. හරි. ඔයාලා වගේ බයానක අංකල්ලා ඇයි පොඩි ළමයිට කරදර කරන්නේ? මේ වගේ පොඩි ළමයිට කරදර කරනවා කවුරු හරි දැනගත්තත් වාට හිරේ යන්න තමයි වෙන්නේ. අනික ඔයා හන ඔය ලොකු ප්‍රශ්න වලට මට උත්තර දෙන්න බෑ. දැන් ෆුල් කටුව අදිනේ. අලගෝ. කට ගහගෙන එන හැටි. ආව ප්‍රශ්න වලට විතර උත්තර දෙනවා. වෙන ඕන්නේ. හරි හරි හරි. මං ඔය අංකල්ලා හන ප්‍රශ්න වලට උත්තර දෙන්න හිතන් හිටි. දැන් නම් මුකුත්ම කියන්නේ. මං ওই වත්ත ගැන ගොඩාක් දේවල් දන්නවා. හැබැයි මං ඒව ගැන චුට්ටක්වත් ඔයාලට කියන්නේ නැහැ. කොහොමද පොඩි ළමයින්ගෙන් ප්‍රශ්න අහන්නේ? මීරි සුමීරි කල්පනා ඇතිවේ.
අපිව සෙල්ලමට බේරවද ගත්තද? ආ! මම දඬුවම් දෙන්න පටන් ගත්තා. දෙවියෝ සීමයි. එයාට ඉන්නේ එකට දෙකට ගණන් කරන බැරියෝගේ. ආ! අපිට පේරකවන්නේ කතාව. පේර! ඉන්නෝ! ඉන්නෝ මමද පේරකවන්න උඹලට. අයියෝ! අයියෝ! ළමයිගෙන් මේක අහලා දැනගන්න බෑ. මේ කොළු ගැටයකින් අහන්න ඕනේ. මෙහෙම කළ පුළුවන් දන් කළ අපෙන් කට උතර ගන්න. දැන් ඔයාට මොනවද දැනගන්න ඕනේ? ඇයි අපි මෙහෙට ආවේ? අපි මොනවද හොයන්න කියලානේ? අපි මෙහාට ආවේ පැලෑටි වර්ග හොයන්න. ඔය ඖෂධ පැලෑටි, ඔය මල් පැලෑටි, ගෙඩි හදන පැලෑටි අන්න ඒ වගේ දේවල් හොයා ගන්න. අංකල්ලාටත් ඕන නම් මේ වතේ තියෙන පැලෑටි වර්ග හොයලා ගිහින් විකුණ සල්ලි අරගන්න. මම කේන්ති ගත්තන්න එපා කොල්ලෝ. මම බොලලා මෙහෙට අරගෙන ආවේ. බොලගේ මේ කැලේ තියෙන වල් පැලෑටි ගැන හදද? මිතුන් අපුව මරයි කියලා. ඔය පැහැර ගත්තලම මම මරනවලුනේ. කොහොමද අපුව මැරුවනම්? පිස්සුදනේ. එයාලා එහෙම කවවත් මරන්න හිතාගෙන නිම්මේ අපිව පැහැර ගත්තේ. මං හිතන්නේ එයාලා අපෙන් මොනවම හරි දැනගන්න තමයි එහෙම කළේ. අනික එයාලා අපිව ගැට ගැව්ව මිසක වෙන මොකක් කරදරයක් කළේ නෑනේ. ඒ වුණාට මං නම් කියන්නේ අපි අත්තම්මට හරි ආන්ටිට හරි කිව්වොත් හොඳයි කියලා. ඒ වුණාට ඔයාලා කියන්නේ මේ වගේ දෙයක් සිද්ධ වුණා කියලා කියන්නත් එපා කියලා කතා කරන්නත් එපා කියලා. ඔයා කියපු කතාව නම් හරි. මේ වගේ දෙයක් සිද්ධ වුණා කියලා දැනගත්තොත් මේ වගේ නපුරු මිනිස්සු දෙන්නෙකුට අපිටික දෙනා වුණා කියලා දැනගත්තොත් ඉවරයි. ඒ වෙලාවෙම අපිව හරවල ගෙදර යවයි. තුදේ ඉවරයි. ඒක තමයි මමත් මුකුත් කියන්නත් ඔය හිටියේ. ශ්‍රීදේවිය අක්ක මගෙන් ඇහුවා අපේ ඇඳුම් වල තීන්ත තියෙන කියලා. අනේ අපිටත් උන දේවල්.
ගෙදර ඇයිද කියන්නේ පාකුවට මම නම් ඉස්කෝලේ ගිහින් කියනවා හරිද අපේ කටවල් වල රෙදිපටි කෑලි බැඳලා හොරු අපිට තර්ජනය කරා කියලා හැබැයි ඉතින් ඒ කට්ටිය ඕක පිළිගන්නේ නැහැ ඔයා බොරු ගොතලා කියනවා කියලා කියයි සෙල්පියක්වත් ගහගන්න බැරි වුණා සෙල්ෆි ගන්න පුළුවන් වෙලාවක්ද හොඳ වෙලාවට අපි එළියට යනකොට ෆෝන් ටික කාමරය ඇතුලේ තියලා ගියේ ඒගොල්ලෝ දැක්කනම් අපි ගාව ෆෝන් තියෙන ඒගොල්ලෝ අනිවාර්යෙන් උදුර ගන්න අනික අපි එදා එතෙන්ට ගියේ කිසිම ආරක්ෂාවක් නැතුව ඒ වුණාට අපි හැමෝම ගියේ එකටනේ අනික වත්ත ආරක්ෂාවක් නැති තැනක් නෙමෙයිනේ අනික ලිස්ටත් අපිත් එක්ක හිටියානේ අපි එකට ඇවිද්දා කියලා දැනගෙන තමයි ඒගොල්ලෝ අපේ දිහා හොරෙන් බලන් හිටියේ මන්නම් බය වුණා කටවහල උස්සගෙන යනකොට හම්බෝ ආත්තම්ම දැනගත්තා නම් එහෙම ඒ හොරු ටික වල්නලා පොලිසියට බාර දෙයි අපි බේරිලා ආවේ මේ ලිස්ට නිසානේ බල්ලෙකුට වෑනේ උඹ පොලිසියට අල්ලලා දෙන්න අපිට මොකක් හරි කරන්න තිබුණේ උන්ට දෙන්න දඩුවමක් හැටියට මොකද hina වෙන්නේ අපි එංගොල්ලන්ට දුන්න දඬුවම් මදිද මට වලව්වට ඇවිල්ලා තිනා ගියා සැරින් සැරේ අපේ ලිස්ට එමිනේට් කරපු අපුරු වැඩේට නිමේ ඕගොල්ලෝ දන්නවද විට්ට මාමා මගෙන් ඇහුවා ඇයි ආවේ තනියම hina වෙන්න කියලා අපිට වෙච්ච සිද්ධිය දැනගලා දන්නේ මට නම් හිතෙන්නේ අපිට වෙච්ච දේ වික්ට මාමා දන්නවා එයා අපි ගැන හරි සෝදිසියෙන් ඉන්නේ පැලෝ ගුල්ලන්න ගිය ළමයි කොහෙද කියලා එයා බලන්නේ නැති අපි මේ වලව්වට එනකොට එයාලා කිව්වේ පැලෝ ගුල්ලන්න නෙවෙයි ගස් කපන්න ගිහින් වගේ එන්නේ කියලා මේ මුත්තගේ නිදානි කතාව නිසා තමයි මේ හැමදේම සිද්ධ වුනේ හරියට නිකන් කතාවක් වගේ ඔයා කියනා වගේ අපි මේ කතාවකින් ඉස්කෝලේට කිව්වොත් ඒගොල්ලෝ කියන්නේ අපි බොරු කියනවා කියලා ඒක තමයි ඉතින් ඔය වගේ බොරු කතා අපේ යාළුවොත් කියනවනේ අනික මේ ළමයි එකතු වෙලා ඔය වගේ දෙයක් වුණා කිව්වම නිවාඩු මාසේ කවුරුත් හිතන්නේ බොරුවක් කියලා තමයි එමේ අන්න වික්ට මාමා මේ පැත්තට එනවා අපි එමේ යන්න පුංචි මහත්තයා මේ පැලිසෙය කියන්න කිව්වා අර බල්ලවයි ළමයි ටිකවයි ටිකක් බලා ගන්න කියලා මාර අප්සෙට් වෙන්න වෙලා තියෙන්නේ අර ළමයි ටික අර හාරපු තැනට ගිහිල්ලානේ පුංචි මහත්තයාට කියන්න ඒ ළමයි ටික අපි නිදානේ හොයාගන්න ඉස්සෙල්ලා ළමයි නිදානේ හොයාගෙන ඉද මොන දහංගෙටි දාලා තුඟු නවත්තන්න බෑ බං පොඩි ළමයි කියලා හිතාගෙන මම බය කරා බය වෙන කතා කිව්වා මොන උන් යකෙකුටවත් බය නැහැ ඒක නෝයි සෝණි සෙල්ලම් කරන්නේ ඔක වලවටම ගිහිල්ලා බලන්න. ඔප්පුවේ සටහනක් ගහලා හාරපු තැන් ටික මාක් කරලා ඇති. දැන් ඉතින් ඉතුරු වෙලා තියෙන්නේ සොහොන් බිම විතරයි. එතනත් උන්නම් හාරලා බලමු කිව්වා. පොන්ටි මහත්තයා මේ අතේ සල්ලි තියෙනවා නම් කීයක් හරි ඉල්ලගෙන එන්නත් කියලා කිව්වා. ඊට පස්සේ අර හාරන්න තියෙන තැනත් හාරලා දාන්නම් කියලා කිව්වා. මේ චුට්ටේ මං කෙනෙක්ගේ නෑ කිල්ලලා තියෙනවා. සල්ලි හම්බෙච්ච ගාම මං පැලිසෙගේ ස්පොට් එකට එන්නම්. එතනදී ගනුදෙනු බේරගමු. මේ තියන්නේ අත්තම් අපිට දා විසිකරන දුන්න කොල කැලි ටිකනේ. මේ කොල කැලි ටික කවුද කොලේ කාලෝලා?